කෙනෙක්. අර අතන මැදවච්චියේ. එදා මම කියනකොට අලලූණු ගොවියෝ ගැන චාමර සම්පට්ට පිස්සු කිව්වා. මං මෙහෙම කරා. මේක කුණුහරුපයක් කිව්වා. මේක කුණුහරුපයක්ද? මේක කුණුහරුපයක් නෙවෙයි. මේක කුණුහරුපේ කෙලවිලා තියෙන්නේ. ලූණු කාරයත් ඉවරයි, අල කාරයත් ඉවරයි. අපි කිව්වම කුණුහරුප. අපි කිව්වම කුණුහරුප. අද වෙනතුරු කුණුහරුපේ විසඳිලා නෑ. ඔබතුමා කරන්න මෙහෙම කෘෂිකර්ම ඇමතිත් එක්ක සෙට් වෙන්න. අර ඉන්නේ අපේ අයියා, නියෝජ්‍ය ඇමති අයියා. ලූණු ගැලවෙන්න මාස 3කට කලින් මෙතුමා හම්බෙන්න. ලූණු අල ගැලවෙන්න කලින් මෙතුමා හම්බෙන්න. ප්‍රතිපත්ති තීන්දුවක් ගන්න. අපේ රටට කොච්චර අල ඇවිල්ලා තියෙනවද? කොච්චර ලූණු ඇවිල්ලා තියෙනවද? ආපු එකෙන් අපි දැන් ගෙන්නන එකට බද්ද ගහනවද? නවත්තනවද? මෙච්චර කල් අපිට වැඩි ඇමතුමා කියනවනේ අල ගොවියෝ. අල ගැලවෙන්න කලින් කෘෂිකර්ම ඇමතුමා කතා කරලා කියනවා පාර්ලිමේන්තුවේ පුළුවන් නම් කතා කරන්න, බද්ද ගස්සන්න කියන උන් දන්නවා කාලය වෙලාව. උන් අනිත් එක ගොවියෝ. උන් ගානට වෙලාව හදලා තමයි අල හදන්නේ. අල හදන්නේ ලූණු හදන්නේ. ඒ නිසා මම මේවා අපි කියන්නේ තරහට.